කලා ලොවේ අපේ ආදරණීය කලාකරුවෙක්ගේ ආදරණීය විවාහ ගිවිස ගැනීමක් ගැන මේ දිනවල කතා බහට ලක් වෙනවා. ඔහු නමින් සනත් ගුණතිලක. ඉතින් ඒ අපි කවුරුත් ආදරය කරන සනත් ගුණතිලක මහතා විවාහ ගිවිස ගන්නේ ජානකී විජේරත්න සමගයි. ඇය රංගන ශිල්පිනියක් වගේම ලයිකා ප්‍රොඩක්ෂන් ආයතනයේ උප සභාපති තනතුරද දරනවා. සනත් ගුණතිලක කියන්නේ ඉතාමත් දක්ෂ රංගවේදියෙක්. එකල සිනමාවේ විජය මාලනීට පස්සේ සිනමාව වර්ණවත් කරපු කෙනෙක් තමා සනත් ගුණතිලක කියන්නේ. කොහොමින් කොහොමින් හරි සනත් ගුණතිලක කාලයාගේ ඇවෑමෙන් යුගදිවයට පිවිස තිබෙනවා. ඉතින් ජ්‍යෙෂ්ඨ රංගවේදියාණනි, ඔබගේ විවාහයට අපගේ උණුසුම් සුබ පැතුම්. සුබ විවාහ දිවියක් වේවා. ඉතින් මේ ගැන දැනගන්න කැමති ඔයාගේ යාළුවොත් ඉන්නවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරලා වීඩියෝ එකට ලයික් එකකුත් දාලා අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක දිගටම එකතු වන්න. ස්තුතියි.